අයිබෝන් අපි අද හදන්න යන්නේ හැමදාම හැම ගෙදරකම හැදෙන්නේ නැති කෑමක්. ඒක ටිකක් විශේෂ කෑමක්. ඉතින් බොහෝ දෙනෙක් මේක රස විඳලා නැතුව ඇති කියලා හිතනවා. ඉතින් මම අද හදන්න යන්නේ රොටි විශේෂයක්. ඒක හදන්නේ මෙන්න මේ පළතුරෙන්. ඉතින් මේක ඔබ හැමෝම හඳුනනවා කියලා මම හිතනවා. මේ තමයි ලාවුලු. ලාවුලු වලින් තමයි රොටි හදන්නේ. අපි අද ලාවුලු රොටි තමයි හදන්නේ. මම ඉස්සර වෙලාම කියන්නම් ලාවුලු රොටි හදන්න මොනවද ඕන කරන්නේ කියලා. ලාවුලු රොටි වලට අපිට ඕන කරන ලාවුලු. හැබැයි ඉදුණු ලාවුලු නෙවෙයි. මේක තරමක් පැසුණු ලාවුලු තමයි අපි ගන්න මේකට. ඒත් එක්කම මම එකතු කර ගන්නවා එකට ලුණු, අමු මිරිස්, කරපිංචා. ඒ වගේම පිටි ටිකකුත් ඕනේ මේ රොටිය හදන්න. ලුණු ටිකක් ඕනේ. මෙතන මේ ලුණු ටික දැක්කම ඔබට විශේෂයක් තේරෙනවා ඇති. මේ ලුණු හිමාලයන් පින්ක් සෝල්ට් කියලා කියන්නේ. එහෙම නැත්නම් රොක් සෝල්ට්. මේක මේ සාමාන්‍ය කඩවල ගන්න නැහැ. විශේෂයෙන්ම ඔබ ඉල්ලුවොත් මේක ගන්න පුළුවන්. ඉතින් මේක ශරීර සෞඛ්‍යයට ඉතාමත්ම හොඳ ලුණු වර්ගයක්. ඒ නිසා තමයි මම මේකට මේ පින්ක් සෝල්ට් එක එකතු කරගන්නේ. මේ ටික තමයි අපිට ඕන කරන්නේ. ඉතින් එහෙනම් මම දැන් කියලා දෙන්නම් මේ ලාවුලු වලින් කොහොමද රොටියක් හදන්නේ කියලා. අපිට මේක ලාවුලු ගෙඩිය මේ දෙකට කපා ගන්න ඕනේ. දෙකට කපලා මේක ඊට පස්සේ අපි හිරමණයකින් මේක ගා ගන්න ඕනේ. ඒකත් මම ඔබට පෙන්නන්න. ඉස්සෙල්ලා මම මේක මේ ලාවුලු ගෙඩිය දෙකට කපාගෙන ඉන්නවා. ලාවුලු වල තියෙන කිරි නිසා පොඩ්ඩක් ඇලෙන ගතියක් තියෙනවා. ඉතින් මේ ඇට තියෙනවා නම් ඇතුලේ මේකත් අපි අයින් කර ගන්න ඕනේ. මෙන්න මේ වගේ මේක නම් ලේසියෙන්ම මේ පැත්ත අපිට ලේසියෙන් ගා ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් පිහියෙන් චුට්ටක් එහා මෙහා කරලා මේක අයින් කර ගන්න පුළුවන්. මේ ඇතුලේ තියෙන ඇටේ. මේ වගේ හීනියට ගාගත්ත දැන් අපිට මේක බැලු බැලමට සම්බෝලේ වගේ පේනවා. ඉතින් මෙන්න මේ වගේ පොල් ගානවා වගේ හීනියට මේ විදිහට අපිට රොටියට ගා ගන්න ඕනේ. පොඩ්ඩක් මේක තෙතමනේ තෙත ගතියකුත් තියෙනවා මේකේ. ඉතින් දැන් මේක චුට්ටක් මේ ලාවුලු පොඩ්ඩක් තිත්තක් සහ කහට රහක් වගේ එනවා. මේක අපි ඉදුණු ඒව නෙවෙයිනේ පැසුණු එකක් නේ ගත්තේ. ඉතින් ඒ නිසා ඒ හින්දා අපිට පොඩ්ඩක් මේකට වතුර ටිකක් එකතු කරලා ඊට පස්සේ ඒකට ලුණු ටිකක් දාලා මේක පොඩ්ඩක් අපිට මේ ටික හොද ගන්න වෙනවා. මේකට ලුණු ටිකකුත් එකතු කරනවා. මේ විදිහට මේක අපිට හොද ගන්න ඕනේ. චුට්ටක් අර කහට ගතිය අයින් වෙනකන්. ඊට පස්සේ අපිට මේක පොඩ්ඩක් මිරිකලා මේක ගොඩාක්ම අපි මේකේ සාරය හොදලා යවන්නේ නැහැ. ටිකක් අපිට මේකේ පෝෂණ ගුණය රඳා පවතින්න ඕනේ හින්දා මේ විදිහට මේ ටික මිරිකලා අපි ගන්න ඕනේ. අපි මේ විදිහට වතුරෙන් හොදලා ගත්ත ලාවුලු වලට පිටි ටිකක් එකතු කර ගන්න ඕනේ. පාන් පිටි ටිකක්. ඊට පස්සේ මම ඒකටම එකතු කර ගන්නවා පොල් ටිකක්. ඒත් එක්කම හීනියට කපාගත්ත අමු මිරිස් ටිකක්, හීනියටම කපාගත්ත ලුණු ටිකක්. ඊට පස්සේ මම මේකට හිමාලයන් පින්ක් සෝල්ට් ටිකකුත් එකතු කරගන්නවා.
මේකට වතුර අලුතෙන් එකතු කරන්න ඕනේ නැහැ. මොකද අපි කලින් හොදපු මේ ලාවුළු හොදන්න පාවිච්චි කරපු එකේ වතුර හොඳටම මිරිකලත් ගත්තේ නැහැ. වතුර පොඩ්ඩක් තියෙන ඇරලා තමයි මිරිකුවේ. ඉතින් ඒ නිසා මේක මේ අලුතෙන් වතුර එකතු කරන්න ඕනේ නැහැ. පොල්වල තියෙන වතුර මේ ඔක්කොමත් එක්ක අපිට නියම පදමට වතුර එකතු කරන්නේ නැතුව ලාවුළු රොටියට මේ පදම හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට මේ ලාවුළු පිටිගුලිය තියෙන්නේ රොටිය හදාගන්න. ඉතින් මේ වගේ කැඳ කොලයක් උඩ තියලා අපිට මේක රවුමට හදාගන්න පුළුවන්. අර අපි පිටි වලින් රොටි හදනවා වගේ මේ අග කොහොමත් අපි වෙන දෙයක් එකතු කරලා හදනකොට එන්නේ නැහැ. දැන් හාල් පිටි වලින් රොටි හදනකොටත් එහෙමයි. පොඩ්ඩක් මේ අග තියෙනවා පොඩි මේ වගේ තැන් අපිට මේක මෙහෙම අතින් හදාගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපි ගෙදර අපිට හදාගන්න ඕන නම් ඉතින් ලොකුවට මහන්සි වෙන්න ඕනේ නැහැ. මේකේ හැටේ ගන්න ගෙදරට විශේෂ අමුත් එක්ක එනවා නම් ඉතින් මේක ලස්සනට අපිට චුට්ටු වෙලාවක් අරගෙන මෙහෙම වටේට පොඩ්ඩක් මේ රවුමට හදාගන්න මහන්සි ගත්තට කමක් නැහැ. එතකොට ලස්සනට රොටිය අපිට හදාගන්න පුළුවන්. පොඩ්ඩක් ඉතින් මේ එන පොඩි පළුදු කෑලි අපිට ඇඟිල්ලෙන් පොඩ තද කරලා හදන්න පුළුවන්. දැන් ඉතින් ඔන්න රොටිය ලෑස්ති. ලාවුළු රොටිය අපි හදාගත්ත ලාවුළු රොටිය දැන් කබලේ පුලුස්ස ගන්න පුළුවන්. අපිට අනිත් පැත්ත හරව ගන්න වෙලාව හරි. දැන් යට පැත්ත හොඳට පිච්චිලා තියෙන්නේ. කැඳකොලේ රොටි හදනකොට කොහොමත් හොඳ සුවඳක් එනවා. ඉතින් ඒ කැඳකොලේ අපි හදපු ලාවුළු රොටි එකෙන් ඊට වඩා හොඳ සුවඳක් එනවා. ඉතින් සුවඳ වගේම තමයි මේකේ රසත්. දැන් අපි මේ රොටිය පිච්චිලා ඉවර වුණාම බලමු රස කොහොමද කියලා. දැන් අපේ රොටිය දැන් හොඳට රොටිය පිච්චිලා ඇති කියලා මම හිතනවා. ඒ හින්දා මම මේක බා ගන්නවා. දෙපැත්තම රොටිය හොඳට පිච්චිලා තියෙන්නේ. කැඳකොලේ හදාගත්ත ලාවුළු රොටින් හොඳ සුවඳක් එනවා. ඒ වගේම තමයි රසත්. ඉතින් වර්තමානයේ දැන් තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක අපේ ගෘහණියන්ට ලාවුළු රොටි කියන්නේ ඉතාමත්ම හොඳ දෙයක්. මොකද මේකේ අපි පිටි වලින් රොටි හදන්න ගියොත් ඔබ හැමෝම දන්නවා තියෙන මිල ගණන් එක අපිට ඒක ටිකක් අමාරුයි. ඉතින් ඒ නිසා මේ වගේ දෙයක් අපේ ආවට වටපිටාවෙන් හොයාගන්න පුළුවන්. මේ දේශීය ඒ වගේම පෝෂණ ගුණයෙන් ඉතාමත් ඉහළ මේ ලාවුළු වලින් හදන රොටි. ඉතින් ඔබේ දරුවන්ට ඒ වගේම වැඩිහිටියන්ට හැමෝටම ඕන කෙනෙක්ට ගෙදර රස බලන්න පුළුවන් පෝෂණීය ආහාරයක්. ඉතින් ඔබත් හදලා බලන්න මේ ලාවුළු රොටි ඉතාමත්ම රසයි.